Hi. Hi. දැන් චෙක් අවුට් වෙලා යන්න හදන්නේ. අපේ ඊළඟ කොහෙටද බබි යන්නේ? ඊළඟ හොටෙල් එකට. අපාර්ට්මන්ට් එකට. යන්න කලින් කියනවා shopping mall එකකට. Shopping mall. පියාට perfume එකක් ගන්න දෙනවා. අපි කියලා බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන ආවා. ඒ නිසා ඉතින් දැන් අපි මේ ලස්සන සෙන්ටර්ස් අයිලන්ඩ් එකට බයි කියලා shopping mall එක පැත්තට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ පේන්නේ සෙන්ටර්ස් අයිලන්ඩ් වල තියෙන පාලම. අපි ආවේ ඒ ළඟම තිබුණ හාබර් ෆ්‍රන්ට් කියන shopping mall එකට. මෙතන shopping mall දෙකක් එකතු කරලා තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් අපි ෆෙරි එකක වගේ යනවා නම් මේ හාබර් ෆ්‍රන්ට් shopping mall එක හරහා තමයි යන්න තියෙන්නේ. අපි පිට්සා හට් එකෙන් ලන්ච් එක ගත්ත ගයිස්. එතන මට ඒක වීඩියෝ කරන්න අමතක වෙලා. ඉතින් පොඩ්ඩක් shopping mall එක පැත්තේ රවුමක් දාලා බැලුවා මොනවද ගන්න තියෙන්නේ කියලා. ඒ කියන්නේ අපි ඊළඟට shopping කරන්න එන දවසකට මොනවද ගන්න කියලා අයිඩියා එකක් ගන්න. පොඩි රවුමක් දාලා බැලුවා. ඇත්තටම මේ shopping mall එකේ තිබුණ ඒවා ගොඩක් අඩුයි. ඒ කියන්නේ සමහර ඒවා offers දාලා තිබුණා. මං හිතන විදිහට අපි නිකන් දැක්ක විදිහට බජට් shopping කරන්න පුළුවන් තැනක් තමයි මේක. දැන් යන්නේ මසාජ් කරගන්න. 12 minutes වලට $4යි, 15 5යි, 30 10යි. baby 12 minutes වලට 4යි, 15 වලට 5යි, 30 වලට $10. මට විනාඩි 10කට අපි මේ $4 එක ගමු. 4 එක ගමු. දැන් අපි මේ යන්නේ අපි ඊළඟ දවස් 4ට නවතින අපාර්ට්මන්ට් එකට. එහෙනම් ගිහින් බලමු කොහොමද කියලා. මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන බෙඩ් එක තියෙනවා. ටීවී එක තියෙනවා. සුදු බබි කින්නවා. මේ විදිහට මෙතන ෆ්‍රිජ් එක, මයික්‍රෝවේව් එකක්, හොට් ප්ලේට් එකක්, කෙටල් එකක් ඒ ටික තියෙනවා. ඇතුලේ කොම්ප්ලීට් සාමාන නම් ඒ ටික තියෙනවා. මේ වගේ නම් මොකුත් නැහැ. මෙතන කබඩ් එකක් තියෙනවා. මෙතන වොෂ්රූම් එක. හායි. තමයි ඉතින් අපාර්ට්මන්ට් එක තියෙන්නේ. බබි කොහමද අපාර්ට්මන්ට් එක හොඳයිද? ඔව් ෂේප් ඉතින් පළවෙනි දවසේ හිටියකට වඩා හොඳයි නේ. හැබැයි ඉඩ තියෙනවා නේ බබි. ඉඩ තියෙනවා. ටිකක් නිදා ගන්න ඕනේ. මහන්සිද? ඒයිද වඩා මහන්සි කොහොමද? මට මහන්සි. හැදලා යන් ඇවිදින්න කොහෙද යන්නේ? අද අපිට ග්‍රොසරි shopping තියෙනවා. එච්චරයි. අදට තියෙන හෙට තමයි අපි යන්නේ Universal Studios. Universal Studios. ඔව්. හයිට්. එනවා. ග්‍රොසරි shopping නැති අපේ. හයිට්. අපි යන්න හදන්නේ ග්‍රොසරි shopping. අපි මෙහෙ දවස් 7ක් වගේ වීකෙන්ඩ් වගේ ඉන්න නිසා දාවෝදේ බ්‍රෙක්ෆාස්ට් වලට මෙලිට යනවා හරිනේ. ඒ නිසා උදේට හදන්න මොනවා හරි ගන්න තමයි යන්නේ.
එතන හොල්මන් වගේ පේන. දැන් වෙලාව 6:00 වගේ. 6:00ට වගේ. ඉතින් අපිට අපි එනකොට ගොඩක් වැස්සයි හින්දා මට වීඩියෝස් මොකුත් ගන්න බැරි වුණා. ඉතින් දැන් සුපර් මාකට් එකක් හොයාගෙන මේ යන ගම තමයි. හෙට ඉඳන් තමයි අපිට හරියටම විදින්න පටන් ගන්න තියෙන්නේ. ගිය දවස් ටිකේ අපි මේ ආවේ ඇනිවර්සරි ට්‍රිප් එකනේ ඒ හින්දා ගිය දවස් දෙකේ හොටෙල් එකක් දාලා රිලැක්ස් වෙන එක තමයි කරේ. දැන් හෙට ඉඳන් අපි දිනනකොට හෙට ඉඳන් තමයි බලන්න තියෙන ඇට්‍රැක්ෂන්ස් වලට ඔක්කොටම යන්න තියෙන්නේ. මොනවාද හෙට යනවා අපි යුනිවර්සල් ස්ටුඩියෝස්. යේ! හෙට යනවා යුනිවර්සල් ස්ටුඩියෝස්. ඊට පස්සේ දවස් ටික හොම බලන් තියෙන ටික බලන් තියෙනවා. මොකද්ද? මෙන්න මේ ෆෙයා ප්‍රයිස් එක්ස්ප්‍රස් කියන එකට තමයි අපි ආවේ ග්‍රොසරිස් ගන්න. මේ වගේම කීයද දන්නවනේ? 2.65. මේ ලොකු කාට් එක නේද අන්තිමට ගන්නද? මතක් කරන්න. ටිෂු ඕනද? නූඩල්ස් ජාති. No. Bread එකක් ගමු. මේක brown bread. Soft grain. White. ඒක ලොකු වැඩි බෝ. එතන ශුල්කට අපිට වුණා $100. එහෙනම් ගයිස් මෙතන වීඩියෝ එක එන්ඩ් කරන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. බයි.